මේ වීඩියෝ එකෙන් කතා කරන්න අපි 𝐬𝐿 කොහොමද graphical interface එක අපි Android දුරකථනට කොහොමද අපි දාගන්නේ කියලා. එන ඇති යාළුවනේ වැඩි කතාවට අපි ගිහලා බලමු කොහොමද මේ Android device එකට 𝐬𝐿 graphical interface එකක් විදිහට install කරන්න කියලා. Hacker team. Warning. This is not to cause any danger. It is an attempt for your progress as a black hacker team to build the country's economy and create intellectuals. Take advantage of the enthusiasm. If you offend someone with this, we will not accept those mistakes. A group of white hackers for the development of the country. Let's learn with a pure and honest heart. රියල්ම හැකර් කෙනෙක් ලෙස හැකින් ඉගෙන ගන්න ශ්‍රී ලංකන් බ්ලැක් කැට් ටීම් YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපේ channel එකේ notification all කරලා තියන්න. එතකොට ඔයගලන්ට දාන videos බලා ගන්න පුළුවන්. ඒ වගේ අපේ videos වල playlist එකේ ඔයගලන්ට විවිධාකාර වූ ටර්මක්ස් කමාන්ඩ් ಜಾති හැකර් වරුන් ගැන ගොඩක් playlist ඔයගලන්ට බලා ගන්න පුළුවන්. වගේ මේ ඉදිරියටත් මේ playlist වැඩි දියුණු වෙනවා. එහෙනම් ඉතින් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. දිගටම අපේ channel එකේ රැගි දැදීසින් කියලා මතක් කරනවා. හරි යාළුවනේ අපි 𝐬𝐿 ගන්න කලින් අපිට අනිවාර්යෙන් NGROK account එකක් ඕනේ. NGROK කියන්නේ NGROK හරිද? ඉතින් මේ account එක ගන්න ඕනේ Google එකට ගිහිල්ලා ඔයගොල්ලෝ search එකක් දා ගන්න ඕනේ NGROK කියලා. මම දැන් NGROK කියලා search කරනවා. මම NGROK කියලා ඔන්න search එකක් දානවා. හරිද? එතකොට යාළුවනේ ඔයගලන්ට මෙන්න මේ වගේ NGROK එකේ පළවෙනියට එනවා. හරිද? පළවෙනිනේ buy එක. හරිද? මේ buy එක ක්ලික් කරන්න. හරිද? මේ buy එක ක්ලික් කරාන් පස්සේ ඔයගොල්ලෝ යනවා NGROK ලගේ site එකට. හරිද? එතකොට මේ site එකට ගියාන් පස්සේ යාළුවනේ මෙතන එනවා login කියලා. මෙතන sign up for free. හරිද? මෙන්න මේක ක්ලික් කරන්න. හරි? මේක ක්ලික් කරලා මේ ක්ලික් කරාන් පස්සේ ඔයගලන්ගෙන් user name එක email එක password එක ඉල්ලනවා. හරිද? ඔයගොල්ලෝ ඒ ටික දීලා ඔයගොල්ලෝ sign up වෙන්න. හරිද? sign up වුණාන් පස්සේ ඔයගලන්ට ඒක ඇතුලේ තියෙනවා යාළුවනේ oat token කියලා. හරිද? මේ oat token කියන එක ඔයගොල්ලෝ හොයාගන්න ඕනේ. හරිද? මේ NGROK account එකක් හදාගන්න ඕන නම් අනිවාර්ය වීඩියෝ එකක් ඉල්ලන්න. ඔයගොල්ලෝ ගොඩක් ඔයගලන්ට YouTube එකේ search කරලා බලන්න පුළුවන් NGROK account එකක් හදාගන්න විදිය. එතකොට ඔයගලන්ට බලන්න පුළුවන් oat token කියන එක. හරිද? මේ token එක ඕනේ අනිවාර්යෙන් අපි මේ 𝐬𝐿 use කරද්දී මම ඔයගලන්ට පෙන්නන්න ඔයගලන්ට 𝐬𝐿 එක install කරද්දී අපේ tool එකට මොකටද මේ oat token එක use කරන්න කියලා. හරිද යාළුවනේ? ඔයගලන්ට application එකක් තියෙනවා. ඒ application එක ගැනත් නම් අපි බලමු. ඊට පස්සේ යාළුවනේ ඔයගොල්ලෝ අනිවාර්යෙන් මෙන්න මේ application එක install කරගන්න ඕනේ. හරිද? මේ application එක MB 124.9යි. හරිද? මේ application එකේ link එකත් මම description දාලා තියෙනවා. ඔයගලන්ට description එකෙන් අරගෙන පුළුවන් මේ application එක install කරගන්න. හරිද? මේ application එක ඕන වෙන්නේ අපිට මේ application එක ඕන වෙන්නේ යාළුවනේ අපිට 𝐬𝐿 වල අපිට graphical interface එකක් බලා ගන්න ඕනින්ද. හරිද? අපිට 𝐬𝐿 අපි මේ කරන්න යන්නේ අපි ටර්මක්ස් එකෙන් නෙවෙයි අපි දැන් කරන්නේ. අපි දැන් කරන්න යන්නේ Google shell එකෙන්. ඉතින් මේ Google shell එකක් එහෙම නැත්නම් cloud shell එකෙන් අපිට අනිවාර්යෙන් අපිට graphical interface එකක් බලා ගන්න පුළුවන්. ගොඩක් දුරට ගොඩක් කට්ටියක ටර්මක්ස් වලට 𝐬𝐿 වල KEX
password කියන command එක වැඩ කරන්නේ නැහැ. ඉතින් මේ command එක වැඩ කරන්නේ නැති නිසා ගොඩක් කට්ටියට graphical interface එක termux වලින් ගන්න බෑ. හරිද? කියන්නේ අපි termux එක install කරාන් පස්සේ අපි දාගන්නවා සාමාන්‍යයෙන් ගත්තොත් ඉතින් යාළුවනේ අපිට මේ termux වල අපි use කරනවා අපි අනිවාර්යෙන් VNC server එකක් කරා තමයි අපි run කළ graphical interface එකක් ගන්නෙ. ඉතින් මේ graphical interface එක ගන්න බැරි හේතුව නිසා අපි Google shell එක කරා තමයි ගන්න යන්නේ graphical interface එකක්. හරිද? ඉතින් යාළුවනේ ඔයාලට මම කලින් වීඩියෝස් එකේ කිව්වා කොහොමද මේ Google shell එක දාගන්නේ කියලා. ඉතින් මේ Google shell එකට යන විදිය ඔක්කොම ඔයගන්ට පැහැදිලි කරන්න දෙයක් නැහැ. ඔයගන්ට බලන්න පුළුවන් කලින් වීඩියෝස් මේ වීඩියෝ එක බලන්න කලින් ඒක දන්නේ නැත්නම් මේ cloud shell එක දන්නේ නැත්නම් අනිවාර්යෙන් කලින් වීඩියෝ එක බලන්න යාළුවනේ. එතකොට ඒක පුළුවන් ඔයගලන්ට කොහොමද මේ cloud shell එක ගන්න කියලා බලා ගන්න. හරිද? හරි. එහෙනම් අපි මේ Google shell එකට ගිහ බලමු. මොකක්ද මේ අපි දැන් කරන්න යන්නේ කියලා. මුලින්ම යාළුවනේ අපි මේ cloud shell එකට යන්න කලින් යාළුවනේ ඔයගලන්ට මේ cloud shell එකට ගිහිල්ලා ඔයාලට run කරන commands ටිකක් තියෙනවා. හරිද? මේ තියෙන commands ටික හරිද? මම අනිවාර්යෙන් මේවල link දාලා තියන්න. හරිද? මේ උඩ තියෙන cloud shell එකේ link එක. හරිද? ඊට පස්සේ මේ තියෙන අපේ cloud shell එකේ run කරන්න ඕනේ commands ටික. ඒ කියන්නේ අපේ tool එක 𝐿 ගන්න යන. හරිද? ඊට පස්සේ මේක අපි අර මේ VNC server එකට ගන්න එක. හරිද? මේකත් VNC server එකත් ඔයාලට මම ඉස්සෙල්ලා පෙන්නන application එක. ඒකත් VNC server එකක්. හරිද? මම පෙන්නන්න මොකද ඒකට VNC server එකට සමානයි කියන්නේ කියලා. හරිද? මුලින්ම ඔයගොල්ලෝ ගහන්න ඕනේ sudo apt-get update. හරිද? මේ commands සේරම ගහන්න ඕනේ. හරිද? මේ command සේරම ගහලා ඔයගොල්ලෝ run කරන්න ඕනේ term මේ cloud shell එක. හරිද? හරියල්නේ. අපි එනම් යම් මේ Google shell එකට. හරියල්නේ. ඔන්න මම Google shell එක මෙන්න මේ open කරගත්තා. හරිද? Google shell එක නැත්තම් cloud shell කියලා මේකට කියන්නේ. හරිද? හරි. මේක open නැතිව මෙහෙම තමයි පෙන්නන්නේ. ඔයගොල්ලන් ටිකක් විතර loading වෙයි. හරිද? ඒකෙන් චුට්ටක් එක phone එක හිර වෙයි. ඒ මොකද කිව්වොත් මේක Google එකට සම්බන්ධ වෙලා ඉඳ. හරිද? මේක site එකට සම්බන්ධ වෙලා ඉඳ සාමාන්‍ය data connection එකේ මවුල් ගියම තමයි පොඩ්ඩක් අර හිර වෙන්න ගන්න. හරිද? ඒක ගණන් ගන්න යන්න එපා. හරියන්නේ මේ cloud shell එක open කරගත්ත ඊපස්සේ මෙහෙම තමයි තියෙන්නේ. හරිද? ඔයගලන්ට මේක චුට්ටක් cloud shell එකෙන් ටිකක් බලා ගන්න පුළුවන්. හරිද? හරි. අපි එනම් මුලින්ම මම මේ tool එක install කරලා තියෙන නිසා මම මුලින්ම මේකේ ඇතුලේ ඒ කියන්නේ මේ shell එක ඇතුලේ තියෙන file එක බලා ගන්න නිසා මම ls කියලා command එක use කරනවා. හරි. ls කියලා ගමන් පස්සේ ඔන්න අපේ cloud linux rdp කියලා අපි file එක පෙන්නනවා. හරිද? හරි. ඊට පස්සේ ඔන්න අපි මේ command එක ගමු. මම cd කියලා ගහලා මෙන්න මේක මේ cloud shell එක ඇතුළට යනවා. sorry cloud shell නෙවෙයි. මේ අපේ ෆයිල් එක ඇතුළට capital symbol මේක හරියට ගන්නද? හරි යාළුවෝ ඔන්න මම දැන් මෙතන ඔයගොල්ලෝ ගහන්න ඕනේ bash linux කියන command එක. හරි bash linux කියලා ඔන්න මම run කරනවා. run කරාන් පස්සේ ඔයගොල්ලන්ට මෙහෙම පෙන්නනවා. හරිද? ඊට පස්සේ මෙතන කියන්නේ මොකද්ද? මෙතන කියන්නේ click to continue කියලා. කියන්නේ මේක හරිනම් click කරන්න කියලා. හරි. ඔන්න අපි enter එක දුන්නා. enter එක දුන්නා පස්සේ මෙතන පෙන්නනවා enter license key කියලා. හරිද? මේ license key එක හොඳට බලා ගන්න. සමහරක් වෙලාවට මේ license key එක වෙනස් වුණොත් අපිට අනිවාර්යෙන් කියන්න අපි අලුත් license key එකක් හොයලා දෙන්න. හරිද? හරි. ඔන්න මම දැන් license key එක දාන්න යන්නේ. මේක license key එක තමයි යාළුවනේ මෙන්න මේක. හරිද? මේක තමයි මේක license key එක. ගොඩක් කට්ටිය වැරදි මේ license key එකේ. හරිද? license key එක දී ඔන්න අපි enter දුන්න ගම ඔන්න අපි යන ඇතුළට. හරි. දැන් මෙතනින් ගන්නේ ඔයගලන්ට ඕන කරන්නේ මොකක්ද කියලා. ඒ කියන්නේ මෙතන Linux තියෙනවා, Ubuntu තියෙනවා, Debian තියෙනවා. ඊට පස්සේ ගොඩක් ඒ වගේ තියෙනවා. හරිද?
මේ version තියෙන හරිද ඔයගොල්ලෝ දැන් මෙතන ඛාලිනක්ස් ගන්න යන ඔයගොල්ලන්ට කැමති එකක් ඉන්ස්ටෝල් කරන්න පුළුවන් මේ ආකාරයට හරිද හරි මම දැන් කාලි යූස් කරන ඉඳන් මම අංක 1 ගහනවා හරිද අංක 1 දුන්නාන් පස්සේ හරියන්නේ අංක 1 දුන්නාන් පස්සේ ඔයගොල්ලෝ එන්ටර් කරන්න හරිද අංක ඊට පස්සේ එන්ටර් කරාන් පස්සේ ආයි මේකෙන් අහනවා කාලිනක්ස් යූස් කියලා මෙන්න මේක දෙන්න හරිද මෙන්න මේක අංක 1 දෙන්න ඒකට හරිද මොකද අපි VNC සර්වර් එකක් ගන්න අපි රන් කරන්න යන්නේ. ඒ කියන්නේ අපිට Linux VNC සර්වර් එකක් ගන්න යන්නේ. graphical interface එකක් ඕන නිසා. ඒ නිසා ඔන්න මම මේ VNC application කියන එකට ඉඳම අංක 1 දෙනවා. හරිද? මේකට අංක 1 දීලා ඔන්න මම enter කරනවා. හරි. මේක enter කරාන් පස්සේ යාළුවනේ ආයි කියනවා click enter continue. කියන්නේ මේක හරිනම් මේ enter button එක දෙන්නලු. හරි. ඔන්න මම enter button එක දුන්නා. හරි ඔන්න අපේ NGROK එකේ ඔන්න අපේ auto ගන්න ඉල්ලනවා හරිද මොකද මගේ auto ගන්නේ පෙන්වන්න බෑ හරිද මගේ auto ගන්නේ පෙන්වන්න බෑ මෙතනට ඔයගොල්ලන්ගේ තමන්ගේ auto ගන්න එක දෙන්න හරිද මම කිව්වනේ NGROK එකෙන් auto ගන්න ගන්න විදිය ඔයගොල්ලන්ට වීඩියෝ එකක් කරනවා අපි ඒකේ වීඩියෝ එකක් දෙන්න හරිද හරි ඔන්න මම NGROK එකේ auto ගන්න එක දීලා මම enter කරනවා හරි NGROK එකේ auto ගන්න එක දුන්නා පස්සේ ඔයගොල්ලන්ට මෙහෙමයි පෙන්වන්නේ හරිද ඉතින් මෙතන දෙන්නවා US කියන එක දෙන්න. හරිද? US එක තමයි මෙතනදී හොඳම එක. ඒ හින්දා US කියන එක දෙන්න. simple US. හරි. ඊට පස්සේ enter කරන්න. enter කරලා පස්සේ okay කියලා වැටෙනවා. හරි. ඊට පස්සේ ඔන්න install වෙනවා අපේ Linux එක. ඔයගලන්ට අනිවාර්යෙන් NGROK වල වීඩියෝ එකක් ඕන නම් කියන්න අපි NGROK වල වීඩියෝ එකක් ගේන්න. මොකද NGROK කියන්නේ ලොකු පාඩමක්. ඔයගලන්ට අනිවාර්යෙන් NGROK ගැන ඕන නම් අපි අනිවාර්යෙන් වීඩියෝ එකක් ගේන්න NGROK ගැන. හරියටම අපිට හැක් කරන වීඩියෝ නම් අපි ගේන්නේ නැහැ. මොකද කිව්වොත් හැක් වලට ඒ කියන්නේ අපි හැක් කරන්න ගන්න දේවල් ගැන තමයි මම දෙන්නේ. ඒ කියන්නේ කමාන්ඩ්ස් ගැන කියලා දෙනවා. අපිට ඒව ටික තියෙනවා නම් ඔයගලන්ට ඕන්ලාක GitHub එකට ගිහිල්ලා සර්ච් කරලා ඔයගලන්ට කැමති ටූල් එකක් ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. හැබැයි යාළුවනේ GitHub එකේ ගොඩක් බොරු ටූල් තියෙනවා ඇත්ත ටූල්ුත් තියෙනවා ඒ දෙකම අතර ඉතින් ඔයගොල්ලෝ හොයාගන්න ඕනේ සාමාන්‍යයෙන් ඉතින් ගත්තොත් ඇත්ත මිනිස්සුයි බොරු මිනිස්සුයි දෙගොල්ලම ජීවත් වෙන වගේ දේවල් තමයි ඉතින් සාමාන්‍යයෙන් ගත්තොත් 71යි බොරු එකස්ලයි දෙගොල්ලම ඉන්නවනේ මේ ලංකාවේ ඉතින් ඒ වගේ එකක් තමයි ඉතින් මේක ඒ හින්දාදී ඔයගොල්ලෝ අනිවාර්යෙන් හරියට තෝරගන්න ඕනේ හැබැයි තෝරගන්න ගොඩක් අමාරුයි අනිවාර්යෙන් තෝරගන්න පුළුවන් ඔබට ඕන මෙතෙන්ට GitHub එකට ගිහලා ඔයාලට කැමති ටූල් එකක් ඉන්ස්ටෝල් කරලා ගන්න පුළුවන්. හරිද? මම ටූල්ස් ගැන කියන්නේ නැත්තේ ටූල් වලට ගොඩක් කොපිරයිට් වටනවා. හරිද? ඒ නිසා. හරි. ඔන්න අපි සර්වර් එක ඕපන් වුණා. හරිද? සර්වර් එක ඕපන් වුණා මේ කමාන්ඩ් ගහන්න යන්න එපා. හරිද? ඕගලන්ට පෙන්නන TCP එකයි NGROK මේ අපේ මෙතන පෙන්නන ටික විතරක් දෙන්න. හරිද? හරි. දැන් මම මේක මෙහෙමම තියලා ඕගොල්ලෝ අනිවාර්යයෙන් මේ Chrome එකේ ඕගොල්ලෝ දාගන්න. එතකොට Chrome එක දාත්තොත් මම ලේසි කරන්න යන්න වැඩි. හරිද? ඊට පස්සේ ඔන්න මම අපි අර app එක ඕපන් කරනවා. ඕපන් කරලා මෙතන ඊතලේ තියෙනවා මේ ඊතලේ දෙන්න. හරිද? නැවත ඊතලේ දෙන්න. මේ කියන්නේ මේ යූස් කරන විදිහ මේ ඇප්ලිකේෂන් එක ගැන කියන්නේ. හරිද? ඔයාලට ඒක බලා ගන්න පුළුවන් වෙයි. හරි. මම මේ කලින් සර්වර් ඕපන් කරපු නිසා තමයි මේ පෙන්නුවේ. මෙතන තියෙනවා යාළුවනේ කම්පියුටර් එකකුයි ධන ලකුණකුයි තියෙනවා. මේ තියෙන්නේ මෙන්න මේ ක්ලික් කරන්න. හරිද? ඒ ක්ලික් කරාන් පස්සේ ඔයගලන්ට ඔයගොල්ලෝ මෙතන කන්ටිනියු එක දෙන්න. හරිද? මුකුත් හරියන්නේ ඔක්කොම කන්ටිනියු කරන් යද්දී ඔයගලන්ට මේ වගේ එකක් හම්බෙයි. හරිද? එතකොට මෙතනට දෙන්න ඕන ඔයා host එක. ඔයාගේ host එක තමයි දැන් මගේ host එක ඇවිල්ලා තියෙන්නේ මෙතන 2.tcp.ngrok.io කියන තමයි මගේ host එකට ඇවිල්ලා තියෙන්නේ. හරිද? ඉතින් ඔයගලන්ගේ host එකට එන එක දෙන්න ඕනේ. හරිද? දැන් ඔයගලන්ගේ host එක සමහරවිට 8.tcp.ngrok.io කියලා දෙයි. හරි සමහරක් කට්ටිය 6.tcp.ngrok.io කියලා දෙයි. හරි දැන් මට ඇවිල්ලා තියෙන්නේ මෙතන 2.tcp.ngrok.io කියන එක. හරිද? හරි මම දැන් ඒක දෙනවා host එකට 2.tcp.ngrok.io. හරිද? NGROK කියන්නේ NGROK කියන එක. හරිද? හරි මගේ ඊට සාන port එක එක හරදා දෙන්න යන්න එපා. හරිද? දැන් ඔයගලන්ගේ ඕපන් වල තියෙන port එක දෙන්න. හරිද? දැන් මගේ ඕපන් වල තියෙන මෙතන port එක තමයි 14.11.4. හරිද? ඔයගලන්ට ඕපන් වෙන port එක දෙන්න. හරිද? දැන් මම දැන් දෙන 14යි මතකත් නෑ පොඩ්ඩක් බලන්න.
හරි මෙතන තියලා තියෙන 14.11.4 දැන් මම දෙනවා පෝට් එක 14.11.4 හරිද හරි ඔන්න මම පෝට් එක දුන්නා පෝට් එක දීලා ඔන්න මම කන්ටිනියු කරනවා කන්ටිනියු කරලා ඔයගන්ට මෙහෙම එයි හරිද මේකත් කන්ටිනියු කරන්න මෙහෙමත් එයි මේකත් කන්ටිනියු මේකත් කන්ටිනියු හරිද හරි ඊට පස්සේ ඔයගලන්ට මෙදින් මෙන්න මේක බලන එක ක්ලික් කරන්න ඔයගලන්ට මෙදින් දැන් මේ මගේ එලා තියෙන්නේ 2 dot එකනේ 2.tcp dot එකනේ ඉතින් ඒක ඉඳන් මොන මම ඒක ආවර්ද ඊට පස්සේ ඔයගලන්ට මෙහෙම තැනක් එයි මෙහෙම තැනක් ආවන් පස්සේ හරිද යාළුවනේ මෙහෙම තැනක් ආවන් පස්සේ දැන් මම මෙදින් පෝට් එක 14.11.4 න් ඕපන් වෙන්නේ හරිද ඒ මේ 14.11.4 පෝට් එකෙන් ඕපන් වෙන්නේ හරිද ඊට පස්සේ මම මෙතන අහනවා no the yes ද කියලා. ඔයගොල්ලෝ මෙතන yes එක දෙන්න. හරිද? ඔයගොල්ලෝ මේක yes කරාන් පස්සේ ඔයගොල්ලන් අහන user name එකයි password එක. හරිද? user name password. එතකොට මෙතන තියෙන user name එක තමයි online hacking. ඔයගොල්ලන්ට හැමෝටම ඉන්නේ එහෙමයි. හරිද? වෙනස් වෙන්න හේතුවක් ගොඩක් වෙනස් වෙන්නේ නැති වෙයි. හරිද? සමහරවිට වෙනස් වෙන්නත් පුළුවන්. ඔයගොල්ලන්ගේ මෙතන දෙන user name එක දෙන්න. දැන් මගේ වෙලා තියෙන user කියලා ඇවිල්ලා online hacking කියලා. ඉතින් ඒ වගේ ඔයගලන්ටත් එන්න නම දෙන්න. හරිද? දැන් මම කැපිටල් දාලා දැන් කැපිටල් නේ ඔන්ලයින් කියදී ONLINE ඔන්ලයින් කියලා දාලා හැකින් එකේ H එක කැපිටල් තියෙන්නේ. නේද? ඒක හරියට දෙන්න බලලා. හරි ඔන්න මම ඔන්ලයින් හැකින් කියලා දුන්නා. හරි ඊට පස්සේ පාස්වර්ඩ් එක තමයි ඉතින් සුමන්. ඔයගොල්ලෝ පාස්වර්ඩ් එක ඔයගලන්ට එන පාස්වර්ඩ් එක දෙන්න. හරිද? දැන් මගේ වෙලාවදී සුමන් කියලා. හරි මම එක දෙනවා. හරි ඔන්න මම සුමන් කියලා දීලා ඔන්න මම එන්ටර් කරා. හරිද? එන්ටර් කරාන් පස්සේ ඔයගලන්ගේ මෙහෙමයි ඒකත් yes කරන්න. හරිද? ටිකක් කරලා ලෝඩින් වෙයි. හරිද? හරි ඊට පස්සේ මෙහෙම තැනක් එයි. හරිද? මේ කියන්නේ මේක අපි යූස් කරන විදියන්නේ. හරිද? හරි මෙතනත් ඉතින් ඔයා ඊතලෙ දෙන්න මේ උඩ තියෙන මේ ඊතලෙ දෙන්න. හරිද? ඊට පස්සේ මේවම පස්සේ මෙතනටත් ඊතලෙ දෙන්න. ඔයගොල්ලෝ කැමති නම් මේ ටික ඔන් කරන්න කීවල බලලා. හරිද? හරි ඊට පස්සේ මේ ටික දෙන්න. ඊට පස්සේ සෝරි මේ ඊතල දෙන්න මේ ඊතලෙ දෙන්න. හරිද? ඊට පස්සේ ආයි මේ ඊතලෙ ඔන්න අපේ කාලිනක්ෂර graphical interface එක. හරිද? කාලිම තමයි තියෙන්නේ. දැක්කනේ? කාලිනක්ෂර තමයි තියෙන්නේ කාලිනක්ෂර graphical interface එක. හරිද? දැන් එතකොට යාළුවනේ ඔයගලන්ට මේක කැමති තැන ඔයගලන්ට දියා ගන්න පුළුවන්. හරිද? මෙන්න මේ keyboard එක ක්ලික් කරාම ඔයාලට keyboard එක එනවා. හරිද? ආයි keyboard එක මේ ක්ලික් කරාන් පස්සේ keyboard නැති වෙනවා. හරිද? ඊට පස්සේ මෙතන යාළුවනේ මේ අත වගේ තියෙන්නේ. මේක ක්ලික් කරාම පස්සේ ඔයගලන්ට mouse එක එනවා. ඊට පස්සේ මේ mouse එක use කරන්න පුළුවන්. මේදී mouse එක use කරන්න පුළුවන්. දැන් මේ දින ඔයගලන්ගේ terminal එක ඔන්න බලන්න. මම මේ terminal එකට mouse එක තියලා එකපාර ක්ලික් කරනවා. ක්ලික් කරලා ඔන්න අපේ terminal එක open වෙනවා. හරිද? terminal එක open වෙනවා. හරිද? ඊට පස්සේ ඔයගලන්ට කැවිදලා terminal එක වැඩි වුණා පස්සේ ඔයගලන්ට පුළුවන් මෙන්න මෙතනින් කතරේ ඔබන්න. PC කෙනෙක් කියලා දෙන්න දෙන්නේ නැහැ. PC කෙනෙක් දන්න කට්ටිය ඉන්නවා මෙතන. හරි ඒ විදිහට කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ කාලිනක්ෂර tool තියෙනවා. හරිද? හරි මම මේ ක්ලික් කරාම ඔයගලන්ට මේ ඔයගලන් tools ටික බලා ගන්න පුළුවන්. හරිද? කාලි වලදී tool ටික තමයි තියෙන්නේ. හරිද? ඔයාලට මේ ටික බලා ගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ මේ පැත්ත මේ පැත්තට mouse එකෙන් ක්ලික් කරාන් පස්සේ ඔයගලන්ට පුළුවන් මේක නැති කරගන්න. හරිද? එහෙනම් යාළුවනේ තාගුවොත් ඔයගලන්ට මේකේ තියෙනවා අත්කාචයකුයි ෆෝන් එකකුයි. මේක ක්ලික් කරලා හිටියම ඔයගලන්ට පුළුවන් zoom කරගන්න. අර zoom කරගෙන වැඩේ ලේසියෙන් කරගන්න පුළුවන් මේ. zoom කරගෙන වැඩේ ගොඩක් ලේසියෙන් කරගන්න පුළුවන්. හරිද? ඔයගොල්ලෝ නිකන් zoom කරන්න පුළුවන්. හරිද? ඒක ඔයගලන්ට කරගන්න පුළුවන්. හරි zoom and unzoom තියෙන්නේ. එහෙනම් යාළුවනේ අදට මෙච්චරයි. වීඩියෝ හොඳ නම් like කරන්න, යාළුවන්ට බං share කරන්න, අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් subscribe කරන්න මතක කරන්න එපා. ඔයගලන්ට වැදගත් කියලා හිතනවා නම් විතරක් ඉතින් යාළුවන්ට බං share කරන්න. එහෙනම් මේ ඒ වගේ අපේ වීඩියෝ එකට හොඳයි කියලා හිතනවා නම් like කරන්න. එහෙනම් යාළුවනේ අපි ගිහිල්ලා එන්නම් තවත් මේ වැදගත් වීඩියෝ එකක් හමු වෙමු. එහෙනම් යාළුවනේ ඔයගලන්ට සුබ දවසක් අපි ගියා.